කිරුළපන මෙඩිමැක්ස් ෆාමසි එක තියෙනවා. ඔයගොල්ලන්ට දන්න කට්ටිය කවුරු හරි ඉන්නවා නම්, මගේ ප්‍රොෆයිල් එකේ ඉන්න කට්ටිය කවුරු හරි, එහෙම නැත්නම් කිරුළපන අවට මහරගම යූත් එකට මොකුත් ගෙනියන්න බැරි තත්ත්වයක ඉන්න කවුරු හරි ඉන්නවා නම්, බඩු ටික ඔයගොල්ලන්ගේ උදව් කරන්න කැමති බඩු ටික තියෙනවා නම් මෙතන කිරුළපන මෙඩිමැක්ස් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට දීලා යන්න පුළුවන්. එතන කියන්න පුළුවන් ජෙගන් අයියා නැත්නම් GK අයියා කිව්වා කියලා මේ එතන දෙන්න පුළුවන්. එතන දුන්නාම මම ඇවිල්ලා පර්සනලි මම ඇවිල්ලා කලෙක්ට් කරගෙන මම ඉන්න දවස්වල මම ගිහිල්ලා දෙන්න පුළුවන්. දැන් අද හවස මේ මම මෙතනට ආව, මෙතන තාම කවුරුත් ඇවිල්ලා නැහැ. ඉතින් ඉස්සරහට එහෙම කවුරු හරි හිටියා නම් හෙල්ප් කරන්න කැමති කට්ටිය ඉන්නවා නම් ඇවිල්ලා ගෙනත් දෙන්න. හරි. එහෙනම් ඊළඟට මං නාරයන්පිට පැත්තට යනවා. නාරයන්පිට පැත්තෙත් බලමු කවුරු හරි දන්න ෂොප් එකක් ඉන්න කවුරු හරි ඉන්නවා නම් ඒවා ඔයගොල්ලන්ට ඇවිල්ලා උදව් කරන්න බඩු ටික තියලා යන්න පුළුවන් තැනක් තියෙනවා නම් මම ගිහිල්ලා බලලා ඇරේන්ජ් කරලා මම කියන්නම්. හරිනේ. එහෙනම් කිරුළපන මෙඩිමැක්ස් ෆාමසි එකට කිරුළපන අවට ඉන්න කට්ටිය කැමති කට්ටිය මේ ඇවිල්ලා මේ ඔයගොල්ලන්ට පුළුවන් විදිය මේ ආධාර එහෙම දෙන්න පුළුවන් නම් ඇවිල්ලා දීලා යන්න. හරි.